මෙච්චර සද්දෙට බණ කියන්න මෙව්ව හැදුනේ කොහෙන්ද? දැන් ඔය රට පහක් ගිහිල්ලා බණ කිව්වට මේ කරදැඩ උස්මහත් උනේ කොහෙන්ද? ගණේ බැවි. සෙල්ලම් නෑ. කාලයක් යට ගියාට පස්සේ 1974 අවුරුද්දේ අපේ ගුරු පරම්පරාවේ ආදි කර්තෘවරයාණන් වහන්සේ නම කියන්න අවසරයි පූජ්‍ය වහුමිය පාලිත ලොකු හාමුදුරුවෝ මෙතෙන්ට එවනවා පින්වතුනි සංසාරේ පතාගෙන ආපු උත්තමයෙක්. මේ බෝධීන් වහන්සේ ගාව කටුමැණි පැලක් හදාපු පොඩි ආවාසයක 1974 අවුරුද්දේ දැන් අවුරුදු 51කට කලින් වස් සමාදන් වෙනවා. ජීවිතයේ දඩබ්බර භද්‍ර යෞවනයේ පසු වෙච්ච තරුණ භික්ෂුවක්. කවුද? අපේ ගලපිටියාගම වජිරවංශ අවසර මගේ ලොකු හාමුදුරුවෝ.